අද උඹ යන්නේ පයින් වෙන්න පුළුවන්. එයත් එනවා ඔයත් එක්ක පයින් යන්න. අද බස් එකේ ෆුට්බෝඩ් එකේ එල්ලිලා බිස්නස් එකක් කරන්න එයත් ඔයාට උදව් කරනවා. රෑ එළි වෙනකන් අනේ ෆෝන් එකෙන් කතා කරපු, රෑ එළි වෙනකන් අනේ ෆෝන් එකකින්ම කතා කරමු කියන කෙල්ලෝ අතරේ කොල්ලෝ අතරේ මේ ටාගට් වලට යන්න හයියක් වෙන, උඹ ආස දේ කරන්න උදව් කරන, උඹ ජීවිතේ ගේමක් ගහලා ගොඩ යනකන් ඉවසීමෙන් තමන්ගේ පරිස්සමක් තියාගෙන උඹවත් පරිස්සම් කරන ලයිෆ් පාර්ට්නර් කෙනෙක් හම්බුණා කියන්නේ උඹ ජීවිතේ දිනලා ඉවරයි. අද මුකුත් නැති වුණත් ඒ කෙනා ඇති උඹ ජීවිතේ මාර තැනකට යන්න පරිස්සම් කරගන්න ඕනි තමන්ට වඩා අන්න එහෙම මිනිස්සු. මේ ලෝකේ මිනිස්සු පරිස්සම් කරනවා නම් පරිස්සම් කරන්න ඕනි තමන්ව ගොඩ යනකන් ඉවසීමෙන් බලන් ඉන්න මිනිස්සු.